යන්න බලන් ඉන්න ඔයා ඇයි ස්ටඩි ඇඩ්වයිස් ආයතනය තෝරගන්න ඕනේ? රීසන් එක දැනගන්න වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න. ඔයා ස්ටඩීස් වලට යන්න කැමති ඒෂියන් කන්ට්‍රි එකකටද? Dubai, Singapore, Russia, Japan, Korea, Malaysia, Thailand. එහෙම නැත්නම් ෂෙන්ගන් කන්ට්‍රි එකකටද? Malta, Latvia, Italy, Hungary, Germany, Finland, Sweden, Cyprus. නැත්නම් ඔයා බලන්නේ UK, Canada, New Zealand, Australia, Ireland වගේ කන්ට්‍රි එකකට ඇප්ලයි කරන්නද? ඔයාගේ එඩියුකේෂන් බැක්ග්‍රවුන්ඩ් එක කොහොම වුණත් ඔයාට ගැලපෙන කන්ට්‍රි එකක්, යුනිවර්සිටි එකක්, ප්‍රෝග්‍රෑම් එකක් සිලෙක්ට් කරගන්න ස්ටඩි ඇඩ්වයිසර් අපි ගාව කන්ට්‍රීස් 20කට වැඩිය තියෙනවා. අන්න ඒ නිසයි ඔයා ස්ටඩි ඇඩ්වයිසර් අපිව සිලෙක්ට් කරගන්න ඕනේ. ඒ විතරක් නෙමෙයි, ඔයාට 100% scholarship, free air ticket, accommodation guidelines ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයා කැමති කන්ට්‍රි එක වගේම ඔයාගේ එඩියුකේෂන් බැක්ග්‍රවුන්ඩ් එකත් දැන්ම අපිට සෙන්ඩ්.